කෝ 2026ට රිවිෂන් නැද්ද? ඉතින් ගොඩක් කට්ටිය ඇහුවා 2026 රිවිෂන් කවද්ද පටන් ගන්න කියලා. ඉතින් ඔන්න අපි සූදානම් 2026ට රිවිෂන් පටන් ගන්න. පටන් ගන්නේ අපි වෙන කවුරුත් කරන්නේ නැති හවුල් ව්‍යාපාරවලින්. හවුල් ව්‍යාපාර සම්පූර්ණ සිද්ධාන්ත පාස් පේපර්ස්, ඒ වගේම මොඩල් පේපර්ස් සහිත සම්පූර්ණ හවුල් ව්‍යාපාර තියරි එකත් එක්ක කතා කරනවා. පළවෙනි පාඩම, ඒ කියන්නේ ගිණුම්කරණය හැඳින්වීම. ක්වෙස්චන් බේස් සම්පූර්ණයෙන්ම පළවෙනි පාඩම මුල ඉඳලා අගට. ඒ විතරක් නෙමේ, වැරදි නිවැරදි කිරීම පාඩම. සිද්ධාන්ත ආවරණය කරන ගමන්ම ඔයාලා සරල අභ්‍යාසයේ සිට සංකීර්ණ ඒ ලෙවල් මට්ටමේ තියෙන අභ්‍යාස දක්වා අපි ඔයාලව අරන් යනවා. ඒ විතරක් නෙමෙයි, පන්ති ඇතුලේ ඔයාලා වෙලාව තියලා ඔයාලා පේපර්ස් තියලා ඔයාලගේ පේපර්ස් බලලා ඔයාලට ලකුණු ලබා දෙන වැඩසටහනකුත් එක්ක. මතක තියාගන්න, සඳරුවන් සර් ක්ලාස් එක ඇයි විශේෂය? එයාලට අනිවාර්යයෙන්ම රිවිෂන් ක්ලාස් එක ඇතුලේ MCQ project එකක් තියෙනවා. ඩේ ප්ලෑනින් බුක් එකට සබ්ජෙක්ට් තුනම මැනේජ් කරගන්න විදිය ලස්සනට ගයිඩ් කරලා දෙනවා. මේ වැඩ ටිකත් එක්ක 2026ට එන්න කුරුණෑගල සිමාස් එකට හෙට අඟහරුවාදා උදේ 8 ඉඳලා 4:30 වෙනකන්. ඒ වගේම ඔයා එන්න ඕන කෑගල්ලේ දරුවෙක් නම් ඔයා බ්‍රහස්පතින්දා, ඒ කියන්නේ මේ එන බ්‍රහස්පතින්දා උදේ 8 ඉඳලා 4:30 වෙනකන් කෑගල්ල ප්‍රෝටෝන් ආයතනයට. ලංකාවේ කොහේ හිටියත් ඔයාට පුළුවන් ඔන්ලයින් අපිත් එක්ක එකතු වෙන්න බදාදා 12 බදාදා රාත්‍රී 7 ඉඳලා 10 වෙනකන්. මේ පන්ති තුනටම ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. ලස්සන වැඩපිළිවෙලත් ඔයාලට අපි කියලා දෙන්නම්. එන්න පන්තියේදී හම්බෙමු. එහෙනම් ආයුබෝවන්.